සුබ දවසක් යාළුවනේ. අද ඩේලි ජොබ් සයිට් එකට ජොබ් වේකන්සිස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් එකක් තමයි මාස් හෝල්ඩින් ආයතනයේ ඉන්ටර්න් ඉන්ජිනියරින් කියන ජොබ් වේකන්සිය. ඒ වගේම දෙවෙනි එක තමයි ස්කූල් ලීවර්ස් ලට ජොබ් වේකන්සි එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් පළවෙනි එක තමයි මේ විදිහට මාස් හෝල්ඩින් එකේ ඉන්ටර්න් ඉන්ජිනියරින් කියන ජොබ් වේකන්සිය. ඉතින් මේකට ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ එන්න ඕනේ ඩේලි ජොබ් සයිට් එකට. ඔයගොල්ලන්ට Google එකේ සර්ච් කරලා ලේසියෙන්ම ඩේලි ජොබ්ස් කියලා මේ සයිට් එකට එන්න පුළුවන්. සයිට් එකට ආවට පස්සේ මේ විදිහට සයිට් එකේ පහළට යද්දී ඔයාලට මේ ජොබ් වේකන්සිස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ මාස් හෝල්ඩින් ජොබ් වේකන්සි එකේ විස්තර බලා ගන්න ඕන නම් මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ ජොබ් වේකන්සි ගැන සියලුම විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී පෝස්ට් එකක් තියෙනවා. ඉතින් මේ පෝස්ට් එකේ සියලුම විස්තර මේ ජොබ් වේකන්සි එක ගැන දාලා තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට කියව ගන්න පුළුවන්. ඉතින් මේක කියවලා ඔයාලට මේකට ඇප්ලයි කරන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ පැත්තේ තියෙනවා apply now via website කියලා බටන් එකක්. මේක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ මාස් හෝල්ඩින් වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි එක තියෙන තැනට මේ විදිහට ගෙනියනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් මෙන්න මේ ඇප්ලයි now කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට තියෙන වාගේ ඉන්ෆර්මේෂන් ටික ෆිල් කරලා මේකට සබ්මිට් කරන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඒ වගේම දෙවෙනි ජොබ් වේකන්සි එක තමයි ස්කූල් ලීවර්ස් ලට. ඉතින් ඔයා ඉස්කෝලේ ගිහිල්ලා ඉවර කෙනෙක් නම් ඔයා මොකක් හරි ජොබ් එකක් හොයනවා නම් ඔයාලට පුළුවන් මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් මේ ජොබ් එකේ විස්තර බලා ගන්න ඕන නම් මේ විදිහට view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ ජොබ් වේකන්සි එක ගැන විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අයදුම් කරන්න පුළුවන් පොසිෂන් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. Data entry operator, insurance assistant, ඒ වගේම marketing training, ඒ වගේම sales assistant කියලා ජොබ් වේකන්සිස් වලට ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේකට ඇප්ලයි කරනකොට කරන්න තියෙන්නේ මේ පැත්ත වල බලා ගන්න පුළුවන් apply now via email කියලා බටන් එක. ඉතින් මේක ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ email එක පාවිච්චි කරලා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඩේලි ජොබ් සයිට් එකට ඇවිල්ලා අද දවසේ ඇවිල්ලා තියෙන මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න.